ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඔයාලා මාව දැනටමත් subscribe කරේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. මම ඔයාලට කියලා දෙන්නේ අපේ චූටි දුවල පුතාලට තේ වෙලාවට ඉක්මනට හදලා දෙන්න පුළුවන් බිස්කට් එකක් හදන හැටි. අපි දැන් බලමු අවශ්‍ය දේවල්. බටර් අවුන්ස් 3යි, බිත්තර කහමඳයක්, self raising flour අවුන්ස් 8යි, සීනි අවුන්ස් 3යි, වැනිලා, වතුර මේස හැඳි 1යි. දැන් මම බටර් ටිකයි සීනි ටිකයි හොඳට ක්‍රීම් වෙනකම් බීට් කරගන්නවා. දැන් මම බිත්තර කහමදයත් එකතු කරලා බීට් කරගන්නවා. දැන් මම වැනිලා එකතු කරගන්නවා. හලාගත්ත පිටි ටික මම මිශ්‍රණයට එකතු කරනවා. දැන් මම හොඳට අතින් කලවම් කරගන්නවා. දැන් අපේ වතුර මේස හැන්දත් එකතු කරලා හොඳට බෝලයක් ආකාරයට අනා ගන්නවා. මෙන්න මේ වගේ අතේ ඇලෙන්නේ නැති පදමට ඩෝ එකක් එනවා. දැන් මම ඩෝ එක ලෑල් එකට දාලා මේ ආකාරයට තුනී කරගන්නවා. ඝනකම අඟල් 8 එකක් ප්‍රමාණයට ආවම හොඳටම ඇති. දැන් මම බිස්කට් කටර් වලින් හැඩතල කපා ගන්නවා. බටර් තැවරූ තැටියට පාච්මන්ට් පේපර් එකක් දාලා ඒක උඩින් අපි කපාගත්ත හැඩතල තියා ගන්නවා. හීට් කරගත්ත oven එකේ සෙල්සියස් අංශය 180ට විනාඩි 20ක් බේක් කරගන්නවා. ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා.